SL Tech Unlimited YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු ගොඩක් දෙයන්ට ප්‍රශ්නයක් තියෙනවා Photoshop, එතකොට Word, එතකොට PowerPoint, Excel ඒ වගේ software වල සිංහල type කරද්දී ඉස්පිලි පාපිලි වල අවුල් යනවා නේද? අන්න ඒ අවුල කොහොමද අපි හදාගන්නේ කියලා බලමු. ඒකට මට සුපිරි software එකක් හම්බ වුණා ඉන්ටර්නෙට් එකේ search කරද්දී. ඒකේ වාසිය තමයි අපිට පුළුවන් Singlish වලින් type කරලා කියන අපි message ගන්න විදිහට type කරලා ඒක සිංහලට හරව ගන්න පුළුවන්, Unicode විදිහට හරව ගන්න පුළුවන්. ඕන්න අපි front එක මාරු කරලා හදා ගන්න පුළුවන්. අපි බලමු අද කොහොමද මේ software එක install කරගන්නේ කියලා ඉස්සරහම. software එකේ link එක මම description එකේ දාන්නම්. මේක තමයි software එක. මේක ඔයාලට පුළුවන් install කරගන්න. මේක install කරගන්න. ඊට පස්සේ මම දැන් install කරලා තියෙන software එක මේක තමයි software එකේ icon එක. මේක open කරගන්න. ඔන්නම තමයි software එක interface එක. මේකේ ඉස්සරහම මෙතන තියෙනවා මෙතන දාලාම තියෙනවා මේ ඉංග්‍රීසි ආකාරයෙන්ම සිංහල Unicode වලින් type කරන්න කියලා. මෙතන අපි ගන්න message type කරන විදිහට උදාහරණයක් විදිහට මම ගහන්නම් hi එම ලකින් දෙස් හරි ඔය විදිහට තිතත් තියන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන තියෙනවා Unicode කියලා. ඔයාලට Unicode වලින් ඕන නම් මේක මෙතන copy කියන එක click කරපුවම copy වෙනවා. ඒ ඔයාලට සිංහල font එකකින් ඕනේ. කියන්නේ අපි සාමාන්‍ය default use කරන්නේ FM බින්දුමති ඒ වගේ එකකින් දාලා type කරලා edit කරගන්න මෙන්න මේ font එක මෙතන copy කරගන්න click කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් Photoshop, Word, එතකොට PowerPoint ඒ ඕන එකට ගිහලා ටෙක්ස්ට් එකක් කරන් right click කරලා paste කරන්න විතරයි තියෙන්නේ. එතකොට ස්පෙල් පාපේ කිසිම අවුලක් යන්නේ නැහැ. හොඳටම වැඩ කරන ස්පෙල් ආපිලි. ඊට පස්සේ ඔයාලා දැන් මේකේ දැන් අපි අකුරු type කරද්දී කොහොමද මේක දැන් Singlish type කරලා සමහර වචන type කරන ආකාරය බලා ගන්න ඕන නම් මෙතන තියෙනවා key map කියලා එකක්. ඒක click කරන්න. ඊට පස්සේ මෙතන දාලා තියෙනවා ඒ කට්ටිය කොහොමද type කරන්නේ, එයා වචන කොහොමද type කරන්නේ, එයා අවශ්‍ය ක්ෂේත්‍ර අධ්‍යක්ෂකව type කරන හැටි දාලා තියෙනවා. මේ තියෙන්නේ එයාලගේ ස්පෙලි පාපිලි keyboard එක. ඒ කියන්නේ කායන්න නම් K A A A, කෑන්න ගහනවා නම් K capital A. අන්න ඒ විදිහට මේ ස්පෙලි පාපිලි ටික තියෙන කට්ටිය බලා ගන්න පුළුවන්. හදිසි අකුරක් type කරගන්න බැරි නම් මේකෙන් බලන්න ගහන්න පුළුවන් අකුරු. ඊට පස්සේ close කරමු. ඒ වීඩියෝ ඊට පස්සේ ඔයාලට මේකේ ඕන නම් දැන් ඔයාලට Unicode එක දැන් මේ Unicode tab එක ඕන නැත්නම් මෙතනින් අයින් කරපුවා Unicode එක අයින් වෙනවා. ඊට පස්සේ font එක ඕන නැත්නම් font එකත් අයින් වෙනවා. එතකොට Singlish විතරයි. අපි දැන් හිතමුකෝ මට Unicode උත් ඕනේ. එතකොට font එකත් ඕනේ. ඉසි කියලා තියෙන. ඉසි font එක තියෙන්නේ. ඉසි font එකෙන් ගන්න ඕන නම් මෙතනම තියෙනවා ඉසි කියලා එකක්. එතකොට අපිට දැන් මෙතන මං ආයි යාළුවනේ ගහපු එක Unicode වලින් තියෙනවා. සිංහල font එකකින් තියෙනවා. ඉසි font එකෙන් තියෙනවා. ඉසි font එක ඕන නම් මෙතන copy කරලා paste කරගන්න විතරයි තියෙන ඕන තැනට ගිහලා. simple software type setting කරන කට්ටියට නම් මාරම වටිනවා. මොකද ඔයාලා දන්නවා සිංහල දැන් FM බින්දුමති වගේ ඒවාන් type කරන්න ගියොත් එන අමාරු ඒකේ වචන මතක තියාගන්න ඕන. අපිට කයන්න ගහන්න තියෙන කී අකුර නෙමෙයි. එන ගොඩක් ප්‍රශ්න තියෙනවා. මම හිතන්නේ මේක ලේසි software එකක්. පාවිච්චි කරලා බලන්න. මමත් පාවිච්චි කරන මේ software එක ගොඩක්ම හොඳ සුපිරිම software එකක්. හරි වීඩියෝ එක මෙච්චරයි. වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. අපි අලුත් වීඩියෝ හම්බෙමු.